කුරුල්ලනේ පැණි කුරුල්ලනේ, පාට පාට පැණි කුරුල්ලනේ, මගේ ප්‍රියාදරි සොයා ගොසින් හිතේ තියෙන දුක කියව් අනේ. ඔයාගේ වීඩියෝ එකට 1 million views එන ක්‍රම පහක් මම මේ කියලා දෙන්න යන්නේ. අංක පහ තමයි, එක මනුස්සයෙක් වීඩියෝ එක එක වතාව ගානේ මිනිස්සු මිලියනයක් බැලුවොත් එතකොට ඔයාගේ වීඩියෝ එකට 1 million views එනවා. හතරවෙනි ක්‍රමය තමයි, එක්කෙනෙක් ඔයාගේ වීඩියෝ එක 5 ලක්ෂ වාරයක් බැලුවොත්, ඒ විදිහට දෙන්නෙක් බැලුවොත් ඒත් ඔයාගේ වීඩියෝ එකට 1 million views එනවා. ඊළඟ ක්‍රමය තමයි, මිනිස්සු 4 දෙනෙක් ලැහැත්තිලා ඔයාගේ වීඩියෝ එක එක්කෙනෙක් 2,50,000 වාරය ගානේ බැලුවොත් ඒත් මේ 1 million views ඔයාගේ වීඩියෝ එකට එනවා. ඊළඟ ක්‍රමය තමයි, ඔයාගේ වීඩියෝ එක මිනිස්සු 10 දෙනෙක් ලැහැත්ති වෙලා එක්කෙනෙක් ලක්ෂය වතාව ගානේ බැලුවොත් ඒත් 1 million views ඔයාගේ වීඩියෝ එකට එනවා. ඉතින් මේ පළවෙනි ක්‍රමය තමයි, මේක තමයි මං හිතන්නේ හොඳම ක්‍රමය. මොකද එකෙකුටවත් වඳින්න දෙයක් නෑ. ෂෙයා කරන්න, අනේ මගේ වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, රීපෝස්ට් කරන්න, අරවා මේවා මොකුත් ඕනේ නෑ. උඹේ වීඩියෝ එක උඹම මිලියන වාරයක් බලපන්. එතකොටත් මේ 1 million views ඔයාගේ වීඩියෝ එකට ගන්න පුළුවන්.